දැයි කෞරණීය සංඝරත්නයන් අවසරයි අපිට අද අඟහරුවාදාවක් මැයි මාසයේ 25 වෙනිදා 31 වෙනිදා එතකොට අපි ඉදිරියට යන බලාපොරොත්තු වෙන්නේ සංකල්ප සහ යථාර්ථ කියන පොතේ ඉදිරි ගමනට එයන්ව අපි මාතෘකාව සෑහෙන දුරට ඉදිරියට අවිල්ලා තියෙනවා. ඊට සාකච්ඡා පටන් ගැනීම සඳහා එදා නතර කරපු තැන ඉඳලා ඉදිරියට ඉදිරිපත් කරන විදියට අපි ධම්මසරණ ස්වාමීන් ඉල්ලා සිටිමු. අවසරයි ස්වාමීන් වහන්සේ. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස මේ සමාධියෙහි අද්විතීය ලක්ෂණය වනුයේ එහි ඇති සන්තති වරහන් ඇතුලේ ගලා යන ස්වභාවයය. ඒ තුල යමක් ඇසුරු කොට වරහන් ඇතුලේ නිස්සාය, යමක් අරමුණු කොට වරහන් ඇතුලේ ආරම්මන පවතිතයි කිව හැකි අන්දමේ ස්ථිතියක් නොමැත. තථාගතයන් වහන්සේ විඥානයේ අරමුණ සොයන දෙවි මිනිසුන්ගේ බලාපොරොත්තු කඩවීම ඒ අනුව තේරුම් ගත හැකිය. සාමාන්‍යයෙන් ධානයක ලක්ෂණය වනුයේ විඥාණයට රඳා පැවතීමට හෝ නිසලව සිටීමට ආධාර වන ස්ථಿತಿ අංශුවක් සහිත වීමය. ආත්මයක් පිළිබඳ මායාව සරු ලෙස වැඩෙන්නේ මේ ස්ථಿತಿමය උපකාර කරගෙනය. එසේද වත් විමුක්ත පුද්ගලයාගේ ඉහත කී ධානයේදී නම් විශ්වව්‍යාපී සමුදය නිරෝධ ක්‍රියාසන්තතිය දකින ප්‍රඥා අග්නියෙන් ආත්මය දැවි උණු වී ගොසිනි. සූක්ෂමතම පපංචය වන මම සංකල්පය පමණක් නොව ඒහා සමග ඉන්ද්‍රිය අනුභූතියට අදාළ දත්තයන් සමස්තයක් වශයෙන්ම දැවි වියකී ගොස් ඇත. මෙසේ ඒ රහතන් වහන්සේගේ මෙකී ධානය තුල විශ්වව්‍යාපී අනිත්‍යතාව නැමැති ප්‍රත්‍යක්ෂ ඥානාග්නියට හසු වී මුළු මහත් සංකල්ප ලෝකයම කල්පාන්ත වහ්නියට හසු කලක මෙන් උණු වී දියවි වියකී යයි. මේක අර නිත්‍ය සංඥා අනිත්‍ය සංඥා දෙක අතර වචනේ විස්තර කරන්න හදනවා. නමුත් අභාග්‍යයට වගේ වචන අකුරු ඔක්කොම තියෙන නිත්‍ය සංඥාවක්. ඒකෙන් කවදාකවත් ඒ අනිත්‍ය සංඥාව ගෙනහැර දක්වන්න බෑ. එතකොට ඉතින් අහන්නයි මේ කියන්නයි පුදුමාකාර මේක දැනගැනීමේ ඒකලාසයකට අවිල්ලා ඉන්න ඕනේ නැත්නම් කියන්නේ මොනක්වත් තේරෙන්නේ නැහැ. මොකද හේතුව මේ වචන කියලා කියන්නේ වෙනස් වෙන්නේ නැති අකුරේ නමෙන් තමයි අක්ෂර කියලා කියන්නේ. ඒ අක්ෂර වලින් අනිත්‍ය සංඥාවක් පෙන්වන්න බෑ. විශේෂයෙන්ම ඒ වචන ගොනු කරලා අනිත්‍ය සංඥාව හදන්න පුළුවන් එකම භාෂාව පාලි භාෂාව විතරයි. අනික හැම භාෂාවකම පොසිටිව් ලැන්ග්වේජස්. ඒවා අනිත්‍ය භාවයමයි ඇති කරන්නේ. විශේෂයෙන්ම ඉංග්‍රීසි භාෂාව, සංස්කෘත භාෂාව වගේ භාෂාවල් නිත්‍ය සංඥාව ඇති කරන්න හදපුවා. පාලි වලින් විතරයි යමක් අනිත්‍යතාවය පෙන්වන්න පුළුවන්. ඒ නිසා බුද්ධ දේශනය පාලි භාෂාවේ තමයි ගොනු වෙලා තියෙන්නේ. ඉතින් අපි මේ පාලිය මල භාෂාවක් කරගෙන තියෙනවා. ඒ නිසා අපිට ඒ මොකද හේතුව පාලි භාෂාවෙන් කියන දේවල් රුචි නැහැ. ඒකේ තියෙන්නේ අනිච්ච සංඥාව. ඒ නිසා අපි නිත්‍ය සංඥාව තියෙන වචන සංස්කෘත සිංහල ඌරුවක් හදාගෙන ඉතින් සිංහල බුද්ධ ආගමක් හදාගෙන රකින්න හදනවා. ඉතින් එවැනි විපිරියාසයක තමයි ඔය ඥානানন্দ ස්වාමීන් වහන්සේ නැත්නම් ඒ අභිගුණවර්ධන මහත්තයා ඉඳලා තියෙන්නේ. ඉතින් ඒතකොට තමයි අයාගේ PhD එක කරන කාලේ කියලා තියෙනවා PhD එකට thesis එක ලියලා දෙන්නයි කියලා ප්‍රොපෝසල් එකක් නැත්නම් යෝජනාවක් ඉතියා ලියලා තියෙනවා මේ කුණු හarpේ කියපු කියලා. එයාට විශ්වවිද්‍යාලේ යන්න උනා. මේක කියපු නිසාම
ඒගොල්ලන්ට ඕනේ මේ දානයක් දීලා පින් කරගන්න හැටි. සමාධියක් වඩලා පින් කරගන්න මේකෙන් කියලා තිබුණා. මේ භාවනාව කරනකොට මේ ඇති වෙන තාපයෙන් Tamange මමයා උණු වෙලා යනවා. ඥානාග්නිය නැත්නම් වක්නිය කල්පාන්ත වක්නිය උණු වෙලා යනවා. ඒකට පිස්සු හැදෙනවා. මේ භාවනා කරන මම නැති වෙනවනේ. මම මේ කරගෙන ආ බුද්ධ ආගම නැති වෙනවනේ. මම මේ කරන ආපු මේ සතිය නැති වෙනවනේ. ආදි වශයෙන් කියලා. එතකොට හරියට කට්ටිය මේ අරමුණ හොයන්න පටන් ගන්නවා. අරමුණ කියන්නේ මමයා තමයි. ඒ නිසා ඉස්සල්ලාම අරමුණක් අඳුන්ලා දීලා ඒ අඳුන්ලා දීපු අරමුණ දිගේ බලන්න කියනවා කොච්චර ඉක්මනට අරමුණ නැති වෙනවද කියලා. නැත්නම් අරමුණ වෙන වෙන දේවල් වලට පෙරළුනහම නැත කොච්චර ඉක්මනට අරමුණට එන්න පුළුවන්ද කියලා. ආන්නේ කටයුත්ත තමයි අපි සාමාන්‍යයෙන් කමඨාන් සුද්ධ කරනවා කියලා කියන්නේ. ඒක කිව්වට ඒක යෝගාවචරයට තේරෙන්නේ දඬුවමක් වගේ. අරමුණ නැතිවීම දඬුවමක් වගේ. ඉතින් එතකොට එයා හැමදාම අඬනවා. භාවනා කරන්න බෑ අප්පා සතිය නැති වෙනවා අප්පා අරමුණ නැති වෙනවා අප්පා මේ නලියනවා අප්පා ඉරව පවත්තන්නේ නෑ අප්පා කිය මේ පෙන්නන්නේ අනිත්‍යයි මේ තියේදී සතිය පවත්තන්න පුළුවන් කියන හිතාව එන්නේ නෑ. හිතෙන්නේ මේ කැඩෙන්නේ සතිය තමයි කැඩෙන්නේ භාවනාව තමයි කැඩෙන්නේ සමාධිය තමයි මට අහුවෙලා නෑ මට අහුවෙච්ච ටික තාම මදි. එහෙම නැත්නම් මොකක් හරි බටලවිල්ලක් තියෙනවා කියන්නේ. මොකද යට අවශ්‍ය කර තියෙන නිත්‍ය සංඥා මේ මමයට පෝෂණයක් මමයට ආඩම්බරයක් මමයට මල් මාලාවක් මමයට කීර්ති නාමයක් ලබා දෙන්න. නැත්නම් ඥාන වක්නියට අග්නි කිව්වහම ඒකට මේ මමයා තියන්න බෑ ඊටිපන්දමක් වගේ. ඉපගාව තියන්න බෑ උණු වෙනවා. ඉතින් දුවනවා. භාවනා කරන්නේ දුවනවා. මට වැරදිලයි කියලා. මට මේ මොකද්ද යටිපහුව වෙලා පටලැවිලා. ඒක භාවනා කරන්න බෑ. කෙරුවට ඇති වෙන්න සතුටක් නැහැ කියලා. ඉතින් මේක ගුරුවරයා ගෝලයා කිව්වොත් ගුරුවරයාත් තුනු වෙනවා. ඒ නිසා මේම ගෝලෙින්ට ගුරුවරු කැමති නැහැ. මේ ලෙඩෙක් කතා කරොත් දොස්තර උණු වෙනවා. දොස්තරට බෙදකම් කරන්න බෑ. රටවැසියා මේක කතා කරොත් රජුරු උණු වෙනවා. රටවැසියා කැමති නැහැ මෙහෙම කට්ටිය ඉන්නවට. රටවැසියා නිත්‍ය සංඥාව ඉන්න තාකල් රජුරවන්න පුළුවන් බල අනසක පතුරවන්න. ලෙඩා මම මැරෙන්නේ නැහැ කියන සංඥාව ඉන්න තාකල් දොස්තරට පුළුවන් වවාගෙන කන්න. මට වැඩි ගුරුවරයා දන්නවා කියන තාක්කල් ගුරුවරයාට පුළුවන් රැස් වී දගෙන ඉන්න. මොකද මේ දෙන්නගේ මේ දැනීමේ කිසිම වෙනසක් නැහැ. මේකම පුදුමාකාර බයපක්ෂ දර්ශන දැක්මක්. මේවල් ස්ථිරයි කියලා හිතාගෙන. ඒක නෑයි කියලා කිව්වොත් ඒක විප්ලවයක්. ඒක සමාජ ධර්මයට විරුද්ධව යෑමක්. ඒක පැවැත්මට බාධාවක්. සමාජ සංස්ථාවට බාධාවක්. පෞල් සංස්ථාවට බාධාවක්. සමිති සමාගම් වලට බාධාවක් කියලා ඒගොල්ලෝ කොන් කරනවා. ඒක නිසා සරුවචනාංශයේ අරඤ්‍යගත රුක්ක මූලගත ශූන්‍යාකාරගත වෙලා මේ විප්ලවයේ දියත් කරන්න මේ විප්ලවය ප්‍රකාශයටපත් කරන්න කියලා කිව්වේ. ඒකටවත් කැමති නැහැ. ඒකත් පේන්නේ සමාජ විරෝධී ධර්මයක් විදියට. ඒ නිසා මේ භාවනාව වෙනකොට මේ උණු වෙන ගතිය, වැగిරෙන ගතිය, මේ සීමා මර්යාදාවක් නැතුව හැඩේ වෙනස් වෙන ගතිය, ගලා යන ගතිය තමයි සම්තිතිය කියලා කියන්නේ. ඒක නිතරම තියෙන එකක්. අපි මේ හැම වෙලාවෙම පොරොප්ප ගහන්නේ පැච් වර්ක් කරන්නේ එහෙම නැත්නම් පැලස්තර අලවන්නේ ඕක නැති කරගන්න. ඉතින් හරියන්නේ නැහැ. ඔක බාරගත්තට පස්සේ ඕක කොහොම තමයි. ඒක මේ යාගේ කාලකන්නිකමවත් බාරගත්ත මනුස්සය කාලකන්නිකමවත් එහෙම නැත්නම් විච්ඡේදවාදේවත් නාස්තිකවාදයක් අත්නේ. ඉතින් බ්‍රාහ්මණ කට්ටිය කෙලින්ම බුදුරජාණන්සේ චෝදනා කරා නාස්තිකවාදයක් දේශනා කරනවා. උච්ඡේදවාදයක් දේශනා කරනවා. ඒක නෑ. එහෙම මයි ළඟ උච්ඡේදවාදිකුත් නෑ. මලක ශාස්ත්‍රවාදිකුත් නෑ. මම මේ කියන්නේ මේ දේවල් මේ පෙනෙනා වගේ තිබුණට, තිබිනා වගේ පෙනුනට ਉਹ විනාශ වෙනවා. ඒකට හැඩ ගැහෙන්න පුළුවන් එකම සතා මිනිස්සු. අපි කියන්නේ එහෙම ඒක වෙනස් නොකරිමු කියලා. එතකොට මට ස්ථාවර තැනක් තියෙනවානේ. මට නිත්‍ය සුඛ සුබ වෙන්න පුළුවන්නේ. ඉතින් ඒගොල්ලෝ හරියට කේන්තියි. මෙච්චර ලස්සන මේ තියෙන දේ නැති කරන්න හදනවයි කියනකොට පුදුම විදිහට කේන්තියක්. ඉතින් ඒ නිසා එහෙම කතා කරන එක්කනා ඔක්කොම කරනවා සමාජයේ. අපි ඔක්කොම සමිතියක් පිටවගමු. අපි ඔක්කොම මෙහෙම කරමු. ඔයා මෙයා වෙන්න මම මෙයා වෙන්නම් කිය. ඉතින් ඒ අර සෙල්ලම් ගෙදර තමයි ඉන්න කැමති. තනි වෙලා එන දේ බාර අරගෙන ඉන්න පුළුවන් තියෙන පීච්ච ගතිය, සම්පත්‍ති කර ගතිය පිළිගන්න කැමති. ඒක බංකොලොත් භාවයක් නැත්තම් පරාජය පිළිගැනීමක්. එහෙම නැත්තම් පස්සට යෑමක් උච්ඡේදවාදයක් කියලා තමයි ඒ දේවාගම් පිළි අරගන්නේ.
ඉස්තිර මූල ධර්මයක් තියෙනවා. ඉස්තිර අංශුවක් තියෙනවා. පරමාණුවක් තියෙනවා. ඒක තමයි දෙයයන් ආසි. බුද්ධාගමේ මොකක්වත් නැහැ. ඉස්සරහට යන්න පේනවා. ඒවා ඒක තමයි මේ කියන්න හදන්නේ. ඉතින් මේ වචන ගත්තොත් එහෙම ඒකේ කියවලා තියෙන යොදලා තියෙන ක්‍රමයට මේකේ ඉංග්‍රීසි එකත් එක්ක සංසන්දනය කරන්න ඕනේ තේරෙන්න. ඉතින් ඥානানন্দ ස්වාමීන් වහන්සේම ලියනවා මිසක්කා මේ ලෝකේ කොහොක්වත් මේක ලියවිලා නැහැ. මේ තාලෙට ලියවිලා නැහැ. ලියපු කිසිම දෙයක් මුද්‍රණය වෙලා නැහැ. මුද්‍රණය වෙච්ච කිසිම දෙයක් පැවතිලා නැහැ පුච්චලා දාන්න. මේවට හරි විරුද්ධයි. ඉතින් පුළුවන් තරම් කිව්වා මේක පරිවර්තන කරන්න කියලා මට හිතා ගන්නවත් බෑ. පස්සේ ඥානানন্দ ස්වාමීන් අවසාන භාගයේ මේක තමන් වහන්සේගෙම අතින් පරිවර්තන කරා. ඒක නිසා අඩුපාඩු සහිතුනත් මේට වැඩි හොඳ එකක් බලාපොරොත්තු වෙන්න බෑ. මේ සමාධියේයි ඒ කියන්නේ මේ කියන්න හදන්නේ භව නිරෝධෝ නිබ්බාණං. එහෙම නැත්නම් ඉස්සලා කියන මේ වාක්‍යයේ තියෙන සමාධිය ගැන මේ කතා කරන්න. අද නිසා අද අපි පටන් ගත්තේ වලිගෙන් අල්ලගෙන භව නිරෝධෝ නිබ්බාණං භව නිරෝධෝ නිබ්බාණන්තිකෝ මේ ආවසෝ අඤ්ඤාව සංඥා උපජ්ජಂತಿ අඤ්ඤාව සංඥා නිරුද්ධಂತಿ. සියතාපි ආවසෝ සකලිකග්ගිස්ස ජායමානස්ස අඤ්ඤාච අච්චි අඤ්ඤාච සංඥා අච්චින් උපජ්ජති අඤ්ඤාව අච්චි නිරුද්ධಂತಿ. ඒව මේකෝ ආවසෝ භව නිරෝධෝ නිබ්බාණං භව නිරෝධෝ නිබ්බාණන්ති අඤ්ඤාව සංඥා උපජ්ජಂತಿ අඤ්ඤාව සංඥා නිරුද්ධಂತಿ භව නිරෝධෝ නිබ්බාණං සංඤීච පහාණං ආවසෝ තස්මින් සමේ අවෝසින්ති. ඒ සංඥාවක් එනවා ඒ සංඥාව විසින් අනික් සංඥා ප්‍රතිස්ථාපනය කරනවා. ඒ සංඥා අනික් සංඥා ප්‍රතිස්ථාපනය කරනවා. ඉතින් ඒකේ පැවැත්මක් තියෙනවාගේ පේනවා හැබැයි. ඒකට කියන්න පුළුවන් සම්තතියක් කියලා තමයි. හැබැයි කිසිම ස්ථාවර අංශුවක් නැහැ ඒකේ. මේක වෙනස් වෙනවා. අන්නේ එහෙම සමාධියක් තියෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. අන්නේ සමාධිය ගැන මේ කියන්නේ මේ සමාධියේයි අද්විතීය ලක්ෂණය වුණේ යති ගලා යන ස්වභාවය. ඒ තුල යමක් ඇසුරු කොට නැත්නම් නිස්ස්‍රේ කොට අරමුණු කරගෙන පවතියයි කියකි අන්දමේ ස්ථිතියක් නොමැත. ඒ නිසා මේ කර්මස්ථාන භාවනා කියලා කියන්නේ පොඩි ළමයින්ගේ ළමා සෙල්ලංගයක්. ඕක කඩන්න වෙනවා. ඕක අතාරින්න වෙනවා. ඕක සෙල්ලංගයක් මිසක ගයක් නෙවෙයි. ඉතින් අපේ කට්ටිය නිකන් අරමුණේ බැඳිලා ඉන්නේ. අරමුණ අල්ලන්නයි මේ නටන්නේ. අවුණත් වැරදි, අවුන් නැතත් වැරදි. ඒක මේ ළමා සෙල්ලංගයක්. එහෙම නැතු මේ බුදුදෙරට ලියන එකක් නෙවෙයි. ඉතින් ඒ නිසා ඒක ඇසුරු කරගෙන ඉන්න අරමුණ පවතිනවා කියන අදහස තමයි ගුරුවරයා ගෝලයා සමත කර්මස්ථානේ දෙන්නේ. ගුරුවරයා ගෝලයාත් ඒක තියෙනවාම කීකේ තමයි බලන්නේ. ඒ බලන තාක්කල් සමත භාවනාව කියනවා. දැන් මේ බලන්න සමාධිය ඇතිකරනද සතිය ඇතිකරනද භාවනාවට යන්න උදව් කරපු අරමුණත් විනාශ වෙනවා කියන එක බලනකොට අපි අනිච්ච සංඥාව විපස්සනාව පටන් අරගන්නවා. ඉතින් මේ වෙනස ඒ නිච්ච සංඥාවේ තියෙන එක අනිච්ච සංඥා අනේක නිවන් දකින්නට වැඩි අමාරුයි. අයි මේ අම්මු නිච්ච සංඥා කියන මිනිස්සෙක් නෙමෙයි අනිච්ච සංඥා ඇති කරන්න හදන්නේ. කවදාකවත් වෙන්නේ නැහැ කියලා කියතයි. කැලණි ගඟේ යන වතුර ටිකක් මහවැලි ගඟට යන්නේ නැහැ. ඒ තරම් අර ගත්ත පාරෙම තමයි යන්නේ. ඉතින් අන්නේ වෙනස වෙන්න බුදු ආමතුරුට උදව් කරන්නේ ධර්මයට උදව් කරන්නේ සංඝයාට උදව් කරන්නේ සීලයට උදව් කරන්නේ නැත්නම් තමන්ගේ රැඩිකල් රිෆ්ලෙක්ෂන් යෝනිසෝමනසිකාරයට උදව් කරන්න කියන එක නා පිටින් බල්ලා කියන්නත් බෑ. මේ බල්ලා අල්ලා බදාගෙන ඉන්න එක අනිත්‍යකරනද එහෙම දකින්න පුළුවන් ප්‍රභාවයක් සහිත කෙනෙක්ද හැකියාව සහිත කෙනෙක්ද කියන්නේ අපි හැම වෙලාවෙම අනිත් පැත්ත තමයි කතා කරන්නේ. න්යායම වෙනස් වෙලා නැහැ. මට ඒක ඉරියව්වේ ඉන්න පුළුවන්. මට ඒ කර්මුනේ ඉන්න පුළුවන්. මට සත්‍ය දිගට පවත්වන්න පුළුවන් කියා පෙන්නන්න හදනවා. ඒකෙන් කරන්න හදන්නේම අර නිච්ච සංඥාවට දැන නොදැන අනුග්‍රහ කරනවා. අනිත්‍ය සංඥාවක් આવොත් කියනවා ආයෙත් දින මුල්ල භාවනා කරලා කොහොම හරි නිච්ච සංඥාව ඇති කරගන්න. එතකොට ගෝලයාට ගුරුනාංශය තේරෙන්නේ නැතුව යනවා. හරියට භාවනා යනකොට ගුරුනාංශයට ගෝලයා තේරෙන්නේ නැතුව යනවා. දැන් අද තියෙන ගුරු ගෝල සම්බන්ධතාවයේ නිත්‍ය සම්බන්ධයක්. හරි වසක් මේක. හරිම විසක් මේක. කිසිම ගෝලෙක් කිසිම ගුරුවරයෙක් එක්ක බැඳෙන්න ඕන එකමක් නැහැ. ගුරුමේ පණ්ඩිත ස්වාමීන් වහන්සේ කියනවා කොච්චර දක්ෂ කර්මස්ථානාචාර්යයෙක් වුණත් අනුගමනය කරන ශිෂ්‍ය පිරිසක් තිබිය යුතුම නැත. විෂමූර්තිතුමා කියලා තිබුණා මම කරගත්ත ලොකුම ගොංකම තමයි
මගෙන් පිටිපස්සේ යන අනුගාමිකයෝ ටිකක් හැදිච්ච එක. මම ඒකට කැමති නෑ කරන්න දෙයක් නෑ. එයා ප්ලේන් එකක් බුක් කරුවොත් මුළු ප්ලේන් එකම චාටර් කරලා ඒගොල්ලෝ පිටිපස්සෙන් එනවා. ඒගොල්ලෝ හිතන්නේ මේ මනුස්සයත් එක්ක තියෙන මේ ඇසුරේ තමයි සෙල්ලම තියෙන්නේ කියලා. එයාට ඕන වෙලා තියෙන එක උඹේ වැඩක් කරගනින් කියන එක දෙන්න. ඉතින් ඒ නිසා අද ගෝලියෝ ගැන පඬිත වාක්‍ය කතා කරන්නේ ගුරුවරු. ඒ තරම්ම ගුරුවරු දීනයි. ඒ තරම්ම ගුරුවරුන්ට සතිය තේරෙන්නේ නැහැ. ඒ තරම්ම ගුරුවරුන්ට විපස්සනාව තේරෙන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ මහ පුදුමාකාර බන්ධනයක් ඇති වෙනවා. ඉතින් ඒක වෙන්න ඇති බුදුරජාණන් වහන්සේ අවුරුද්දේ මාස 3ක් එක තැනක ඉඳලා මාස 9ක්ම ඇවිදිනවා. හිටියොත් ඉවරයි. පුස්කනවා වගේ. දීසෙවල් බැදෙනවා වගේ. පුදුමාකාර ලාභ සත්කාරල් ගෝලියෝ වස්තු සම්භාර දැනුම බෝ වෙන්න පටන් ගන්නවා. ඒක පුදුම ආශා කරන සුළු එකක්. ඒක හොඳයි මං කියන්නේ. දවස් සතිපාසලේ අපි ඒකෙන් තමයි අද පෝෂණය ලබන්නේ. හැම පොඩි ළමයෙක්ම කියලා දුන්නොත් අල්ලනවා. නමුත් මේක ගෝලයාට පිළිලයක් බව තේරුම් ගන්න ඕනේ. අසුර සමා වෙන්න ගුරුන්නාංශයට. ගුරුන්නාංශය ඔකට අහුවෙන්නේ නැහැ. යා මේක තමයි ස්වභාවේ. ඒක පුළුවන් තරම් උනන්දු කරගෙන කිසිම ඵල අපේක්ෂාවකින් තොරව හේතු සම්පාදනය කරන්න ඕනේ. ඉතින් එහෙම කරන කට්ටිය සතිපාසලේ නැහැ. ඒ හැම කෙනාම පුද්ගලික ආස්වාදයක් ලබනවා. ඉතින් ඒකෙම තමයි සතිය දුවන්නේ හැබැයි. සතිපාසල දුවන්නේ ඒ ලබන ආස්වාදයෙන් තමයි. හැබැයි ඒක සතිපාසලටත් අපලයි. විශේෂම සතිය ඉදිරි ගමනට මේ උගන්නන කට්ටියට తాවකාලිකව පුදුම සතුටක් ඇති වෙනවා. දුරදිග යන්නේ නැහැ. ඔය බොහොම ඉක්මනට එපා වෙනවා. එපා වුණාට පස්සේ ඉතින් ආයෙ වැඩක් කරගන්න තරම් අර මොටිවේෂන් එක නැති වෙනවා. ඒ නිසා කොතනදීද ප්‍රතිඵල අපේක්ෂා නොකරන ගතිය කුඤ්ඤ ගහපු දන කුඤ්ඤත් එක්කම ගලවලා යනවයි කියන එක ගුරුගෝල සම්බන්ධතාවයේදී අරමුණ හා සතිය සම්බන්ධතාවයේදී ඉරියව්වේ සම්බන්ධතාවයේදී ප්‍රත්‍යදායකයන් සමග හාමුදුරන්ගේ සම්බන්ධතාවයේදී තමන් වටේ තියෙන ප්‍රත්‍යක්ක තියෙන සම්බන්ධතාව මේ සෑම තැනකම මේක ප්‍රසිද්ධයි. ප්‍රසිද්ධ වෙන්න ඕනේ. ඒක පේනවා. ඒක පේනකොට තමයි මොකක් නිසාද මේ මිනිස්සයා භාවනා කරන්න කියන එක තේරෙන්නේ නැති වෙනවා. දෙයයන් බුදුන් එතකොට වඳිනවා. නමෝ තේ පුරිසාජඤ්ඤ නමෝ තේ පුරිසුත්තම යස්ස තේනාපි ජානාමි යම්පිනිසාය ජහයති. මිනිස්සු මොකටද මේ භාවනා කරන්නේ? මොකටද මේ මාංශ වෙන්නේ කියලා මොකාටවත් අල්ලන්න බෑ. මොකද අල්ලන හැමදේම අතෑරතර යන්නේ. ඒ වගේම අතෑරිච්ච කෙනත් ඒ මනුස්සයා නෑයි කියලා නතර වෙන්නේ නෑ. ඒගොල්ලන්ගේ වැඩ ටික කරගෙන යනවා. ඉතින් පුළුවන් තරම් කිරෙන් වරන්න ඕනේ. තනෙන් කිරිදී උකුලේ තියාගෙන හදන කාලයක් තියෙනවා. ඒ කාලේ හදන්නත් ඕනේ. හදලා ඉවර වෙලා ක්‍රමයෙන් අතහැරෙනවා. ඒක අතාරින්න ඕනේ නෑ. අපි ඒ වෙලාවේ නැවතර අල්ලන ගතිය තමයි සිංහල බුද්ධ학ම කියලා කියන්නේ. ඒ නිසා මේ බොහෝ කර්මස්ථානාචාර්යවරු මැරෙන්නේ heart attack වලින්. බුදු හැම ප්‍රශ්නෙම විසඳන්න හදනවා කට්ටිය. අර මිනිසුන්ගේ වැඩේම විසඳ ගන්න පුළුවන් ප්‍රශ්නෙත් ගුරුවරට ගෙනත් දාන්න. කන රත්තරන් දෙකක් ගන්න ඕනේ තම තමන්කට තම තමන් බලාගෙන ඉන්න. තමන් මොනවද මේ කවුරු හරි හැප්පෙන්න හදන්නේ. එහෙම මොකීටවත් විශ්වාසය ඇති කරන්න දෙන්න එපා. එහෙම කියවුවට අමාරුයි. එහෙම කිව්වට අමාරුයි මොකද හේතුව එහෙමත් ආතල්ලයක් නැතුව එහෙමත් ආශික්කයක් නැතුව කොහොම මේක කරන්නේ? ඒ ආතල් එක තියෙන්න ඕනේ කියලා කට්ටිය හිතුවා. අපි කියනවා හඳ තියාගනි. හැබැයි මගේ ඇඟේ ගෑවෙන්න දෙන්න එපා. මගේ ඇඟේ එල්ලෙන්න දෙන්න එපා. මොකද අපි පීනන්න හදනකොට කරටක් දාගෙන පීනන්න බෑ. කම්බේ ඇවිදිනකොට කරටක් දාගෙන ඇවිදින්න බෑ. ඒක පුරුදු කරන්න ඕනේ හැම කෙනාම. හරි ඕක කොහොම තමයි. ඉතින් ඕකට ඔය කැවුම් කෑව ඇති, පාටි දැම්ම ඇති, ඉතුරු ටික ඔබ කරන ඵලයක්. ඉතින් ඒක නිසා ඒ වගේ අරමුණක සහ නිශ්චය කරගෙන පවතින දෙයක පවතියයි කිව හැකි අන්දමේ ස්ථිතියක් නොමැත. ඒක නිතරම ආකාර වශයෙන් වෙනස් වෙනවා, සංඨාන වශයෙන් වෙනස් වෙනවා, ස්වභාව වශයෙන් වෙනස් වෙනවා. අන්නේ වෙනස් වෙන ලෝකෙ තමයි අපි මේ භාෂාවල් හදාගෙන, ව්‍යාකරණ හදාන, යාළුවෝ හදාන, ලාභ සත්කාර හදාගෙන, අපේ සීනියොරිටි කියලා එකක් හදාගෙන, කීර්ති නාමය කියලා එකක් හදාගෙන මොකක් හරි කොට ගහ ගන්නවා. ඉතින් අර එකින් ප්‍රතිස්ථාපනය වෙලා යන එක දිහා බලනකොට පේනවා ඒක අර ගොරෝසු කාම අරමුණු නෙවෙයි දැන් අල්ලන්නේ නික්ලේශී අරමුණු ඒ තරමුණක් නැතුව ඉන්න බෑ. ඉතින් ඒක
තමයි මේ කියන්නේ තථාගතයන් වහන්සේගේ විඥානයේ අරමුණ සොයන දෙවිමිනිසුන්ගේ බලාපොරොත්තු කඩවීම ඒ අනුව තේරුම් ගත හැකිය. ඉතින් රහතන් වහන්සේ මොකේද එල්ලිලා ඉන්නේ කියලා හැම කෙනාම කුත්තු කර කර බලනවා. නැත්නම් ගෑණියක් පිටිපස්සේ යනවද, සල්ලි පිටිපස්සේ යනවද, ලාභ සත්කාර පිටිපස්සේ යනවද, මොකේද යන්නේ ඉස්සෙල්ලා පේනවා ඒක. මෙයා නිවන පිටිපස්සේ යන්නේ, සත්‍ය පිටිපස්සේ යන්නේ, අරමුණ පිටිපස්සේ අන්තිම බලන්න සතියක් නැහැ. අරමුණකුත් නැහැ. මේ නිවන කියන දෙයක් අල්ලන්නෙත් නැහැ. ඒක ගැන තකන්නෙත් නැහැ. නිවනත් නිකන් පට වියාපෝ තේජු ගන්න දාන. ඒක තමයි අපි පහු කරපු ටික. ඉතින් එතකොට ආසන්නේ ඉන්න එක්කනට මේ මිනිස්සයා ෆිගර් අවුට් කරන්න බෑ. මොකාටද එන්නේ කියලා එදාට තමයි දෙයියන් බුදුන් වදින්නේ. මොකටද මෙයා ගමන් කරන්න කියලා දන්නේ නැති වෙනකොට ඉතින් ඒ ටික ඇත්තටම ආධුනික යෝගාවචරයට කියලා දෙන්නේ කොහොඳ නැහැ. ආධුනික යෝගාවචරයට කියන්නේ මේ 1 2 3 4 ක්‍රමයට ගිහලා ටිකක් ඔක පුරුදු කරන්නකෝ. පුරුදු කරගෙන යනකොට ඔයාටත් වෙලාවක් එනවා ඔය කිසිම දෙයක් අදහන්න එපා. ඒ කිසිම දෙයක් අදහුවේ නැති වුණාට සතිය වර්ධනයක් වෙනවා. සතියේ තියෙන ඒ ගුණේ තමයි කවදාකවත් අනිච්ච සංඥාට ගියා නිච්ච සංඥාට ගියා සතිය උඹ අතාරින්නේ නැහැ. ඒක නිසා හැකි ඉක්මනින් නිච්ච සංඥාව අතහැරලා බලපන්. අතහැරලා අනිච්ච සංඥාව දාලා බලපන්. මේකේ මොකක්වත් වෙනස් වෙන්නේ නැහැ. අපිට ඉස්තිර නිත්‍ය දීපලක් හෝ නිත්‍ය ඉස්තිර බැංකු ගිණුමක් හෝ එවනට නිත්‍ය සහායකයෙක් හෝ තියෙනවා නම් අපාය තමයි. ඉතින් ඒකෙන් තමයි අපි ඉස්සලා පෞරුෂත්වෙ මනින්. නමුත් තථාගතයන් වහන්සේ තුල එහෙම එකක් නැති නිසා තථාගතයන් බලාපොරොත්තු සුන් කරන සුළු බව මේකෙල් කියලා තියෙනවා. බලාපොරොත්තු කඩවීම යනුව තේරුම් ගත හැකිය. සාමාන්‍ය ධානයක ලක්ෂණ වෙනුවේ විඥානයේ රඳා පැවතීමට හෝ නිසලව සිටීමට ආධාර වන ස්ථಿತಿ අංශුවක් සහිත වීම. ඉදිකට තුඩක් හරි එකක් උඩ බැලන්ස් වෙනවා කියලා හිතාන තමයි ධානයේ තියෙන්නේ. ධානයේට සමවදින්න අර්පණා වෙන්න අරමුණක් තියෙනවා. ඒක නිසා රූප අරමුණු අරූප අරමුණු කියලා තියෙනවා. ආත්මයක් පිළිබඳ මායාව සරලව වැඩින්නේ මේ ස්ථිතියෙම උපකාර කරගෙන. ඒ නිසා උපාදෝ පඤ්ඤායති වයෝ පඤ්ඤායති තිතස අඤ්ඤතත්තම් පඤ්ඤායති කියනට අටුවාව කියන්නේ උපාදේ පෙනෙනවා, තිතිය පෙනෙනවා, වය පෙනෙනවා කියන්නේ. තිතස අඤ්ඤතත්තම් ඔය තිතිය කියන එකත් පෙරලෙන සුළු බවයි බුදුහාමුදුරුවෝ කිව්වා. අටුවාව ඒක තිති කියලා දාගෙන තියෙනවා. උපාද තිති භංග කියලා අර තිතස අඤ්ඤතත්තම් කියන එකේ අඤ්ඤතත්තම් කියලා කපලා දාලා තිනවා. නිකන් පෑණි තින්ති ඉවර වෙලා වගේ. කළු ලෑල්ලේ ලියපු එක ඩස්ටර් එකෙන් මැකිලා වාගේ. ඉතින් අපිට උගන්වන්නේ ස්ථාර උපාද තිති භංග. ඉතින් අපි මේ තිතිය අල්ලන්න ස්ථාවර භාවය අල්ලන්න නටනවා. ඒක ඉතින් පරිණාමයේ අපි ළඟ තියෙන සහජ ගතියක්. එසේද වුවත් විමුක්ත පුද්ගලයාගේ ඉහතකී ධානයේදී මේ කියන්නේ සමත ධාන නෙවෙයි අර එක සංඥාවක් එනවා එක සංඥාවක් යනවා කියන එකින් එක ප්‍රතිස්ථාපන කරන එතනත් ධානයක් තියෙනවා කියලා බුදුරජාණන්සේ සඳහන් කරනවා. අමුතුම ප්‍රශ්න අමුතුම මේ ධානයක් ගැන බුදුරජාණන්සේ ඒක ගැන සඳහන් කරනවා. මේ ඒක කියන්නේ යම්පිදං දිත්තං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනවිචරිතං මනසා තම්පි නිස්සාය න ජායති. යම් කිසි දිසු දෙයක්, අහූ දෙයක්, ගන්ධ රස පහස දරූ දෙයක්, මනසට දැනුත් දෙයක්, ප්‍රාර්ථනා කරන දෙයක්, පරිේෂණ කරන දෙයක්, ඉතින් විමසා බලන දෙයක් කියනම එකක්වත් මනස ඇසුරු කරන්නේ නැහැ. ජායතිච්ච පන ඒ ධානයකුත් තියෙනවා. අන්නේ ධානය ගැන මේ කතා කරන්නේ තනිකර විපස්සනා ධානයක් ගැන කතා කරන්නේ. අනිකුත් සියලුම ධාන එහෙම නැත්නම් අනිකුත් අල්ලලා පෙන්වන්න පුළුවන් සෑම ධානයක්ම මේකෙදී මේ දෙවිලා යනවා. විමුක්ත පුද්ගලයාගේ ඉහතිකේ ධානයේදී නම් විශ්වව්‍යාපී සමුදය නිරෝධේ ක්‍රියා සම්තතිය දකින්න ප්‍රඥා අග්නියෙන් ආත්මයේ දෙවි උණු වී ගොසින්නේ. සූක්ෂතම ප්‍රපංචයේ වෙන මම සංකල්පේ පමණක් නොව එයා සමගම ඉන්ද්‍රිය අනුභූතියට අදාළ දත්තයන් සමස්තයක් වශයෙන්ම දෙවි වියකී ගොසක. ඒ අයිස්ක්‍රීම් ටික කාලා අයිස්ක්‍රීම් කෝන් එකත් කාලා දාලා තියෙනවා. ආයි කෝන් එක අතේ තියාගෙන ඉන්නේ අපි හැන්ද බත් කනකොට බත් ටික කාලා හැන්ද ඉතුරු වෙනවනේ. අයිස්ක්‍රීම් කෝන් එක කියලා මේකට කියන්නේ කෝන් එකත් කනවා. ඒක හැම තමයි අපිට විස ගන්න බැරි මියක මුලත් කනවනේ. ඒක තමයි භාවනා කරනකොට වෙන්නේ. එතකොටයි කට්ටියට මානසික අසහන හැදෙන්නේ.
සූක්ෂම මෙසේ ඒ රහතන් වහන්සේ නමගේ රහතන් වහන්සේගේ මේකේ ධානය තුල විශ්වව්‍යාපී අනිත්‍යතාවයේ නැමැති ප්‍රත්‍යක්ෂ ඥානාග්නියට හසු වී මුළුමහා සංකල්ප ලෝකයේම කල්පනා වහ්නියට හසු කලකමෙන් දැවි උණු වී වියකියයි. ඉතින් ඒක සාමාන්‍යයෙන් දරන්න බෑ. ඒක නිකන් මේ Taman ඉන්න ගේට් එක ගිනි ගන්න නැත්නම් පෝරකේ ලෑල්ලත් අයින් වෙනවා වගේ. ඒකට මේ මනුස්සයා බයටමයි මැරෙන්නේ. මේ නිකන් නේ කරදර වලට නෙවෙයි. ඒ තරම් අපි මොකක් හරි එල්ලිලා ඉන්න ගතියක් තියෙනවා නිශ්චය කරගෙන. ඒක නිසා මේ ධානයේට අනිමිත්ත සමාධිය කියලා කියනවා. අපපතිට්ඨිත සමාධිය කියලා කියනවා. එහෙම නැත්නම් අතම්මේතාවය කියනවා. මොකක්වත් නිසා ආඩම්බර වෙන්නේ නැහැ. තම්මේතාවයක් නැහැ. අපි එතෙල්ලා කියමු. මෙය අප සිහියට නගන්නේ බුදුරදුන්ගේ ප්‍රඥාදිගමය ආලෝකය පහළ වීමක් හැටියට හඳුන්වන ප්‍රකට සූත්‍ර පාඨයයි. ඒ ආලෝක උදාව තුල මෝහාන්ධකාරය වෙනසී ගිය බවද බොහෝ විට කියවේ. අප තුළින් ප්‍රකල්පිතව විවිධ මට්ටමේ සාරාර්ථයක් හා ස්ථාවරත්වයක් ගැන්ුණ සංකල්පයනට ප්‍රඥා ආලෝකය හමුවේ සිට ගැනීමට ශක්තියක් නොමැත. එබැවින් නැගී එන චන්ද්‍රයා හමුවේ තාරකාවන් මෙන් උදාවන සූර්යයා හමුවේ චන්ද්‍රයා මෙන් ඒ සංකල්පයෝ ප්‍රඥා උදාව හමුවේ මැකී වියකී යෙත්. යත්ථ ආපෝච පඨවි තේජෝ වායෝ න ගාධති න තත්ත සුක්ඛා යෝතන්ති ආදිච්ඡෝ නප්පකාසති න තත්ථ චන්දිමා භාති තමෝ තත්ථ න විජ්ජති යදාච අත්තනා වේදී මුනි මෝනේන බ්‍රාහ්මනෝ අත රූපා අරූපාච සුඛ දුක්ඛා පමුච්ඡති ජලද පොළවද ගිනිවා යම් තැනක නොරඳා නම් නොබැබලේ එහි තරු කැල නොවිහිදනු ඇත හිරු එලි නැත එහි සඳුද සොබමන් අඳුර නැත එහි විදුමන් පැනසින් දුටු කල තමන් මුනිවර බමුණු උතුමන් රූ අරූතල සමගෙන් සැපදුක් දෙකිනුදු මිදේ. බාහ්‍ය සූත්‍රය අගට එන ඉහත සඳහන් ගාථාව බුදුරජාණන් වහන්සේ වදාළේ අරහත්වය ලැබීමෙන් පසුව හදිසි මරණයට ගොදුරු වූ බාහ්‍ය තවුසානන්ටය. අප කලින් දැක්වූ පරිදි බුදුරදුන් දුන් උපදෙස් අනුව ඒ තවුසානන්ගේ මලසිරුර දවා බුහුමන් වශයෙන් ස්තූපයක්ද ඉදිකොට භික්ෂූන් වහන්සේලා ඉන් අනතුරුව බාහ්‍ය උපන් තැන ගැන බුදුරජුන්ගෙන් විමසූහ. මුහුකුරාගිය ප්‍රඥාවක් ඇති බාහ්‍ය තවුසානන් ඊතා කෙටි ධර්මෝපදේශයකින්ම රහත් වූ බව බුදුරජුන් අනාවරණය කළහ. මේ අවස්ථාවේදී බුදුරදුන් වදාළ ගාථාවය අප ඉහත උපුටා දැක්වූයේ. ඒ ගාථාව ඇත්ත වශයෙන්ම බාහ්‍ය තවුසානන්ගේ අද්විතීය අරහත් ප්‍රතිලාභය අගය කරමින් වදාළ උදාන ගාථාවක් මිස භික්ෂූන් වහන්සේලා ඇසූ ප්‍රශ්නයට දුන් පිළිතුරෙහිම කොටසක් නොවේ. භික්ෂූන් වහන්සේලා ඒ ප්‍රශ්නය නගන විට බාහ්‍ය තවුසානන් රහතන් වහන්සේ කෙනෙකු හැටියට ජීවිතක්ෂයට පත් වූ බව දැන නොසිටියහ. එබැවින් ඉහත සඳහන් පිළිතුරෙන්ම උන්වහන්සේලා සෑහීමකට පත්වන්නට ඇත. අටුවාචාරී ධම්මපාල හිමියන් මේ කරුණ ගැන නොතැකූ නිසාදෝ ඉහතකී ගාථාව තවුසානන් මරණින් මතු සැපත් වූ අනුපාදිශේෂ නිබ්බාන ධාතුව පිළිබඳ හැඳින්වීමක් ලෙස ගත් බව පෙනේ. මේ ගාථාවෙන් බුදුරජාණන් වහන්සේ බාහ්‍ය තවුසානන්ගේ මරණින් මතු తত্ত্বය ඒ භික්ෂූන් වහන්සේලාට සවිස්තරව පැහැදිලි කර දෙන බවක් ධම්මපාල ස්වාමීන් වහන්සේ නිගමනය කළා විය හැකිය. එනිසාදෝ උන්වහන්සේ මේ ගාථාවට දෙන විවරණයෙහි ජලය, පොළව, ගින්න, වායුව, තරු, හිරු, සඳු, අඳුර යන වචනවලට සුලභ ඕලාරික අර්ථ ඉදිරිපත් කර ඇත. ඒ විවරණයට අනුව ඒ නිර්වාණ ධාතුවේහි ජලය, පොළව, ගින්න, වායුව ප්‍රතිෂ්ඨාවක් නොලබයි. තරුද, හිරුද, සඳුද එහි නොමැති නිසා ආලෝකය පැතරවීමක්ද නැත.
තමෝ තත්ත නවිජ්ජති. වරහන් ඇතුලේ අඳුරක් එහි විද්‍යාමාන නොවේ යන පාඨය ධම්මපාල හිමියන් විවරණය කරන ආකාරයෙන්ම උන්වහන්සේගේ අර්ථකථනයෙහි දුර්වලතාව හෙළිවේ. සඳු හිරු ආදී එළිය විහිදුවන වස්තුන් නැති නිර්වාණ ධාතුව ලෝකාන්තරික නරකය මෙන් නිත්‍යාන්ධකාර තැනකැයි සැකසිතීමට ඇති ඉඩකඩ වැසීමේ අදහසින් ඒ පාඨය යොදා ඇතැයි පෙන්වා දීමට උන්වහන්සේ යූසුලු වෙති. අවිද්‍යා අන්ධකාරය සහ ප්‍රඥා ආලෝකය පිළිබඳව අප ඉහත යොදා ඇති උපමා රූපක අනුව කිව යුත්තේ ඒ විමුක්ත සිත තුල අන්ධකාරයක් නොමැති නිසාම ඉරහඳ තාරකා නොබැබලෙන බවය. ඒ හැම අභිභවා යන විදර්ශනාමය ආලෝකය තුලින් ඒවායේ ප්‍රභාව නිෂ්ප්‍රභාවී ඇත. තරු හිරු සඳු පිළිබඳව ගාථාවෙහි යොදා ඇති ක්‍රියාපද තුන තුලින් හැඟෙන්නේ ඒවා නොබැබලෙන බව මිස කිසියම් ගූඪභාවයක ඒ ආකාශ වස්තු භෞතික අර්ථයෙන්ම නැති බව නොවේ. උදාන ගාථාවන්හි නිතර දක්නට ලැබෙන ඊතා උචිත ලක්ෂණයක් වන රූපකාර්ථ ගැන්වීම අනුව මෙහි යොදා ඇති පදවලින් හඟවන්නේ ජීවමාන රහතන් වහන්සේගේ ලෝකෝත්තර විඥාණය තුල පොළව ජලය ගින්න වායුව තරු හිරු සඳු අඳුර රූපාරූප බව සැප දුක් යන සංකල්පවල ස්ථාවරත්වය හැමාතින්ම මැකී ගොස් ඇති බවය. ඉහතකී කරුණු පසුතල කොටගෙන අප දැන් සැරසෙන්නේ දීඝනිකායේ කේවඩ සූත්‍රයෙහි එන පහත සඳහන් අතිශය විවාදාපන්න ගාථාව විග්‍රහ කිරීමටය. විඥානං අනිදස්සනං අනන්තං සබ්බතෝ පබං එත්ථ ආපෝෂ පඨවි තේජෝ වායෝ නගාදති එත්ථ දීඝංච රස්සංච අනුතූලං සුභා සුභං එත්ථ නාමංච රූපංච අසේසං උපරුජ්ජති විඥානස්ස නිරෝධේන එත්තේතං උපරුජ්ජති. විදහා නොදක්වන සුළු විනැනකිනිම් නොහඳුනන හැමතින් පබාවත් මෙහි දිය පොළෝ වා ගිනි හෝ දිගු කෙටි මිනුම් නොරඳයි දල හෝ සියුම් බව හෝ සුභ හෝ අසුභ බේ නැති නම් රූ දෙක නැත ඉතිරි සිඳලු මෙනි එහෙම මෙහි නතර වූ කල වෙනනම අතර සිඳිවැනි මේ හැම. මෙහිදීද සන්දර්භය පිළිබඳ යම් අවබෝධයක් උපකාරවත් විය හැකිය. එක්තරා භික්ෂුවකට මෙවැනි විතර්කයක් ඇතිවිය. පොළව ජලය ගින්න වායුව යන මේ මහා භූත ධර්ම සතර කොතැනක නම් නිරුද්ධ වේද? මේ ප්‍රශ්නයට පිළිතුරු ලබා ගැනීමට ඒ සඳහා භික්ෂුව තමා ලබාගෙන තිබූ අභිඥා ශක්තිය උපකාර කරගෙන දෙව්ලොවින් දෙව්ලොවට බඹලොවින් බඹලොවට ගියමුත් ඒ ප්‍රයත්නය ව්‍යර්ථ විය. අන්තිමේදී ඒ භික්ෂුව බුදුරජාණන් වහන්සේ වෙත පැමිණ ඒ ප්‍රශ්නය ඉදිරිපත් කළ විට උන්වහන්සේගේ ඒ ප්‍රශ්නය නිවැරදිව ගලපා නැති බව වදාරා ඉහත දැක් වූ ගාථාවෙන් විසඳුමක් දීමට පෙර ආතුව පහත සඳහන් පරිදි ප්‍රශ්නය නැවත නිසිලෙස ගලපා වදාළහ. කත්ථ ආපෝෂ පඨවි තේජෝ වායෝ නගාදති කත්ථ දීඝංච රස්සංච අනුතූලං සුභා සුභං කත්ථ නාමංච රූපංච අසේසං උපරුජ්ජති. කොතැනක නම් ජලය පොළව ගින්න වායුව ප්‍රතිෂ්ඨාවක් නොලබාද දිගු කෙටි අනුස්තුල සුභ අසුභ ભેද සහ නාමයත් රූපයත් කොතැනක නිරවශේෂව උපරෝධණය වේද? බුදුරදුන් දෙන පිළිතුර අනුව පොළව ජලය ගින්න සහ වායුව ප්‍රතිෂ්ඨාවක් නොලබනුයේද දිගු කෙටි අනුස්තුල සුභ අසුභ සහ නාමයත් රූපයත් නිරවශේෂ වශයෙන් උපරෝධණය වන්නේද? අනන්ත වූ හැම අතින්ම ප්‍රභාවත් වූ කිසිවක් විදහා නොදක්වන අනිදස්සන විඥානයකය. මේද රහතන් වහන්සේගේ අඤ්ඤාඵල සමාධිය පිළිබඳ හැඳින්වීමක් බව පෙනේ. එතරම් පැහැදිලි නැති නමුත් මෙහි ඇති ප්‍රතිෂේධ පෙළගැස්වීම එවැනි සන්දර්භයන්හි දක්නට ලැබෙන
ප්‍රතිෂේධ මාලාවට සමානත්වයක් දක්වයි. දිග කොට අනු ස්තුල සුභ අසුභ යන මේ පද මෙන්ම නාම රූප යන්නත් දුටු ඇසූ දැනුණ දැනගත් මනසින් පැමිණි සොයා බැලූ සිතා බැලූ යන ඒකාකාරී තේමාවක් මෙන් සඳහන් පාඨය ඇසුරෙන් පහසුවෙන් තේරුම් ගත හැකිය. ගාථාවේ අවසාන පද දෙකෙන් අවධාරණය කෙරුණියේ මහා භූත ධර්ම සතර රහතන් වහන්සේගේ අනිදස්සන විඥානයේහි ප්‍රතිෂ්ඨාවක් නොලබන්නේත් ඒ සියල්ල පර්යාපන්න වූ නාම රූප දෙක නිර්වශේෂව උපරෝධණය වන්නේත් ඉන්ද්‍රියානුභූතියට අදාළ දත්තයන් මත පිහිටා සිටින විඥානයේහි නිරෝධයෙන්ම භවය. මේ කාර්යය ඇත්තටම පහසුයි කියලා කියනවා. විස්තර කළ දෙන්න පහසුවෙන් තේරුම් ගත හැකියි කියලා. ඇත්තට මේක අමාරුයි. මොකද ඒක මේ උපමා රූපක ප්‍රහෙලිකා ස්වරූපෙන් තමයි රැඩිකල් රිෆ්ලෙක්ෂන් කියන කෙනාට අහුවෙන්නේ. ඒක කියනවා මහායාන බුද්ධ ආගමේ තනි අතේ අප්පුඩියේ සද්ද මොකද්ද කියලා. තනි අතේ ගිහලා මොකේකවත් වැදුන් නැත්නම් අප්පුඩියක් වෙන්නේ නැහැ. මේ වදින තැන සක්කාය දිට්ඨිය නම් සක්කාය දිට්ඨිය නැති තැන මොනවා හෙල්ලුණත් සද්දයක් එන්නේ නැහැ. පට වියාපෝ තේජෝ වෙන්නේ නැහැ. ඒකට සක්කාය දිට්ඨියක් වදින තැනක් ඕන. අප්පුඩියක් වදින්න දෙකක් ඕන. බොරුවක් අහණ්ඩයි කියන්න දෙන්නෙක් ඕන. කේලමක් කියන්න දෙන්නෙක් ඕන. තනිමිනියට කේලමක් කියන්න බෑ. තනිමිනියා ගහකට ගිහිල්ලා මොනවා කිව්වත් ඒ කුණු හරපයක් වෙන්නෙත් නැහැ. අහන මිනිහා 150ක් වයි කියන්න ඕන කුණු හරපේ. ආන මනුෂයා 150ක් වයි කියන්න ඕන බොරුවේ. ආන මනුෂයා 150ක් වයි කියන්න ඕන සම්පප්පලාපේ. පරුස වචන. ඇරේක පරුස වචනයක් එන්නේ ඌ ඒක ගණන් ගත්ත නිසා තමයි. දීරේකට ඔය මොකක්වත් නැහැ. ඒ වගේ අප්පුඩිය වදිනකොට එහා පැත්ත නැත්තම් ඒක අප්පුඩියක් වෙන්නේ නැහැ. ඉතින් අහනවා ඔබට අවුරුදු 7කින් මාව නැව සැරයක් හම්බෙන්න පුළුවන්. එතකන් තනි අතේ අප්පුඩියේ සද්දේ හොයපක් කියලා. ඉතින් අරයා දවස් 7ක් අවුරුදු 7ක් එක දිගට උත්සාහ කරනවා තනි අතේ අප්පුඩිය හොයන්න. එහෙම එකක් නැහැ. අපි කරන හැම අකුසලයකටම තව කෙනෙක් 150ක් වග වෙනවා. ඒව නැත්තම් මමයට ඉන්න බෑ. කවුරක්වත් නැතුව අපිට අකුසල් කරන්නත් බෑ, පින් කරන්නත් බෑ. ඉතින් ඒ නිසා අපි වටේට පවුලක් හදා ගන්නවා, සමිතියක් හදා ගන්නවා, පන්සලක් හදා ගන්නවා. ඒකත් එක්ක ගැටි තමයි මමයා පෝෂණය ලබන්නේ. ඉතින් ඒ නිසා අරඤ්‍යගත, රුක්ක මූලගත මේ ශුන්‍යාගාරය කියන වචනේ අදහස ඒකයි. ශුන්‍යාගාරය කියලා කියන්නේ තවත් කාමභෝගී කෙනෙක් නැහැ. මිනිස්සු ඉන්නවා ඒගොල්ලන්ගේ වැඩ මයිත් එක සම්බන්ධයක් නැහැ. ඉතින් එතනilla භාවනා කරනකොට භාවනා හරියයි කියලා කියන්න කෙනෙක් නැහැ. වැරදුණයි කියන්න කෙනෙක් නැහැ. ඉස්සරහට යන්නේ පස්සට යන්නේ කියන්න කෙනෙක් නැහැ. ඒ කියන්නේ මාන්නයට තැනක් නැහැ. ඉතින් මේ ටික එන්නේ භාවනා ඉහළම කෙලවරේදී. ඉතින් එතෙන් යනකන් ඇති යන්නේන තැනක් දියුණුතාවයක් කියන්න කෙනෙක් අන්ධහර පාණ්ඩ කෙනෙක් ඉන්නවා. ඒක ඉතින් සාමාන්‍ය සම්මුති සත්‍ය කියලා අපි කියනවා. ඊළඟට ගියාට පස්සේ තනි අපුඩියේ සද්දේ තමයි තියෙන්නේ. ඉතින් ඒක ඉස්සරහට ඥානන්ද ස්වාමීන් විස්තර කරනවා. මේ රහතන් වහන්සේ නමක් තුල මරණය පිළිබඳ සංකල්පය, හරි වැරදි පිළිබඳ සංකල්පය ලෝකයේ ආරූඪ කරන්න හදන කොච්චරද? මෙයාට වැටෙන්නේ නැහැ. මොකද මෙයාගේ මේ මල්ලේ පල්ල නැහැ. මොනවද දැම්මත් හැලෙනවා. කල්ඩිසැක් කියලා කියන්නේ ප්‍රංශ භාෂාවෙන් අඩියක් නැති මල්ලක්. පල්ල නැති මල්ලක්. ඉතින් ඒක විස්තර කරනකොට කියනවා යේසුස් ක්‍රිස්තුස් වහන්සේ පාරට බයින්ද ගියාම කන්නේ කොහොමද, බොන්නේ කොහොමද, මොකද්ද ගෙනියන්නේ මොනම දෙයක් ගැනවත් තැකීමක් නැතුව. යන්නේ අන්තිම දුප්පත් මිනිසයා ගාවට, වෛශ්‍යාව ගාවට, හොරු ගාවට, මාළු අල්ලන කෙනා ගාවට. ඉතින් මේරි මැග්ඩලින් මේක දැනගෙන ඇයට අවශ්‍ය උණු වතුර ටික, ගාහඬ තෙල් ටික සේරම අරගෙන යනවා. මොකද මේ මිනිස්සයා කවදාකවත් ලෑස්තිලා යන්නේ නැහැ. ඇයට ඒව අවශ්‍ය නැහැ. ඒ ධර්මයේ හරිනම් ඒව එන්න ඕනේ. අර මේරි මැග්ඩලින් කියන්නේ ඊටාම කුලවන්ත කාන්තාවක්, යමක්කමක් කරන්න පුළුවන් පිළිවෙලට ඉන්න කෙනෙක්. අසීමිත භක්තියක් තියෙනවා යේසුස් වහන්සේ ගැන. දන්න මේ මිනිස්සයා කිසිම දෙයක් සෞඛ්‍ය රක්ෂණයක්වත්, ගමන් පහසුකමක්වත්, කෑමක් බීමක්වත්
සහචරයෙක්වත් පතන්නේ නැහැ. අනික කෙනෙක් එක්කෙනෙකුටත් ඒක තේරෙන්නේ නැහැ උපස්ථාන කරා. උපස්ථානයේ තේරුම් ගන්න තියෙන්නේ මැග්ඩලින් තමයි. ඊ타මත්ම ස්වරූපී තරුණ කාන්තාවක්. ඉතින් බයිබලයේ ඒකේ වෛශ්‍යාවක් කියලා තියෙනවා. මාර දුව පුත්‍රයෙක් කියලා. නමුත් පණිවිඩේ ගිහිල්ලා තියෙන යේසුස් වහන්සේගේ මැග්ඩලින්ට විතරයි. මොකද අම්මණි දන්නවා මේ මනුස්සයා කිසිම සැලසුමක් නැහැ කෙලිම පැන්න වැඩේට. වැඩේ හරියනෝ නම් හරියයි. නැත්තම් මරණයට සූදානම්. අනිත ඔක්කොම කල්ැතු ආයුධ ලැහැත්ති කරනවා, යුද උපක්‍රම ලැහැත්ති කරනවා, සේනා සංවිධානය කරනවා. මෙයා ගාව තිබිලා නැහැ. කොච්චර වෙහෙස වුණත් ආයෙත් යන්නේ දුප්පත් මිනිස්සු ගාවට. ඒ මිනිස්සු මෙයා සාන්තුරෙක් කියලා දන්නෙත් නැහැ. අසීමිතව තියෙන දේ ඔක්කොම දීලා දානවා. ඒකලියල මේ මිනිස්සුත් එක්ක ජීවත් වෙනවා. ඉතින් අන්නේ මේ ගතිය ලොකු ස්වාමීන් වහන්සේ කිව්වා ওই වේබුසෑඩෝ ලංකාවට ආපු වෙලාවේ ලොකු සාන්ත හම්බෙලා තියෙන අවස්ථාවක්. හම්බෙලා ඉල්ල ලොකු සාන්තේ බලන් හිටියලු රෑ 11 වෙනකන් ධර්ම සාකච්ඡාවක් කරනවා. ඊට පස්සේ ලොකු සාන්ත හොඳට නිදිමතයි. ගිහිල්ලා මේ වේබුසෑඩෝ කවදාවත් නිදා ගන්න නැති. ලොකු සාන්තේ ගිහිල්ලා නිදාගෙන ඉඳලා පාන්දර 2-3 විතර ආසාවට නැගිටලා බලන්න ආයෙත් සක්මන් කරනවා. කිසිම මේ සහචරයක් නෑ යාගේ කුටියේ මම හිතන්නේ ඔය අක්කර 100 ඉඩම වෙන්න තින්න ඇති අනෝමලා වෙන්නල ගෙන්නන්න ඇති. පාන්දර 4-5 වෙනකොට තානාපතිතුමා කෑම අරගෙන ආවලු. දානේ අරගෙන 25 දෙනෙක් විතර ආවලු බුරුමේ ඉඳලා සහචරයෝ. කාමදුරු උපස්ථායකයෝ. ඊට පස්සේ මේ ශාන්ති කැඳ පොඩ්ඩක් බීලා ඒ කට්ටිය එක්ක ධර්ම සාකච්ඡා කරලා වාහනේ නැග්ගලු. දවල් දාන්නට යන්න බද්ද පරියන්කේ ගැවවලු පිටිපස්සේ සීට් එකට ගිහිල්ලා කාටවත් වාඩි වෙන්න බැරිලු ආයේ. අනික් මිනිස්සු යන්නේ මොකේද කතා දෙකක් නැතිලු. තානාපති ගිහිල්ලා බස්සලා දාන ටික ලැහැත්ති කරාලු. මං අද දානේ ගන්න නැහැ අයියෝ. මොකක් හරි අඩුවක් තිබිලා. ඊපස්සේ වාහනේ ඩ්‍රයිවර් පැත්තකට ගිහිල්ලා වැඳලා කළු මං හදාගෙන ආපු බත් එක තියෙනවා ගන්නවා හා කිව්වා. ඊපස්සේ ඩ්‍රයිවර්ගේ බත් එක වළඳලා මේ බණක් කියලා ඇවිල්ලා තියෙනවා. ඉතින් අපේ ලොකු ස්වාමීන් වහන්සේ කියනවා මම රහතන් වහන්සේලා කියන කට්ටිය දැකලා තියෙනවා මේ වගේ මිනිස්සෙක් නම් දැකලා නැහැ. කිසිසේත්ම තමයි යන කට්ටියගේ සෞඛ්‍යයක් බලන්නෙත් නැහැ. කරන්න ඕන දේ කරනවා තානාපතිතියා කවුරුණත් එකයි. එහෙම කෙනෙක් මම දැකලා නැහැ කියලා. එයා තමයි ඔය ගෝයන්කා සිස්ටම් එකට උදව් කරේ. කාටවත් උදව් කරලා නැහැ ලෝකේ කාටවත්. ඔය ගෝයන්කා ජීතුමාට ගෝයන්කා එනියාගේ පියා මේ ගුරුනාථට උබාකින්ද උදව් කරලා තියෙනවා. ඒක නිසා ඒක පුදුමාකාර yaadena භාවනා ක්‍රමයක් හැදුනා. මොන්නම දෙයකවත් අපේක්ෂාවක් නැහැ. අනික් කට්ටිය හරි සාසනයේ පවතින හරි ගෝලියෝ පවතින හරි ස්ථානයේ පවතින හරි දේවල් කරනවානේ. ඒවා ඉතින් ධර්මයේ හරිනම් ඒවා හරියන්න ඕන. ඒක හරි ගියයි කියලා ආඩම්බර වෙන්න දෙයක්වත් වැරදුණයි කියලා කනගාටු වෙන්න දෙයක් නැහැ ධර්මතාවය. ඉතින් කියනවා ඒ වගේ මට්ටමක් අද ඇමරිකාව වගේ රටක හිතන්නවත් බෑ. ඒක තහනම් මේ මාසය නීති විරෝධී මිනිසෙක් විදිහට දඬුවම් කරනවා. හැම කෙනාටම ඉන්ෂුරන්ස් එකක් තියෙන්න ඕනේ, ඩෙන්ටි කාඩ් එකක් තියෙන්න ඕනේ, ගෑණියක් ඉන්න ඕනේ, ගෙදරක් තියෙන්න ඕනේ. හෝම්ලස් කිව්වොත් කෙලින්ම හිරේ දානවා. ඉතින් එහෙම කුණුහරුප සමාජයක අපි ජීවත් වෙන්නේ. ඒ නිසා මේක පහසු නෑ. මේක තමයි අපේ ප්‍රകൃතිය. බුදුදහම කියන්නේ එතෙන්ද ඵලයන් කියලා තමයි. අපි ඒ තරම් කුඤ්ඤ ගහගෙන ඒ තරම් අපි මේ රෙෆරන්ස් පොයින්ට් හදාගෙන බෙන්ච්මාර්ක් හදාගෙන අපි ඒවට සම්බන්ධ කරලා GPS තියාගෙන යන්නේන තැන් බල යන්නේ අපව වෙන්න බලන්න. සංසාරේ හදන්න බලන්න. යන්නේ එක කොරහත් බින්දගෙන ගියා නම් ඉවරයි. එමෙ යන්න බෑ. ආත්ම විශ්වාසය නෑ අපිට. සෞඛ්‍ය වැටුනොත්, කණ්ඩ නැති වුනොත්, පෙට්‍රල් නැතුව ගියොත්, ගෑස් නැතුව ගියොත්, විශ්වබල රෝගේ හැදුනොත්, ඉස්පිතාලේ බේත් නැත්තම් මොනව කරන්නේ? අනේ අද ජනමාධ්‍යයෙන් කරන කතා ඇහෙනකොට මිනිස්සු කොච්චර යාචකත්වයටපත් කරනවද කියලා අහනවා. කිසිම දෙයකට මිනිස්සුලා උත්තරයක් නැහැ. මොකද ආණ්ඩුව බංකොලොත් වෙලා. මේ මිනිහට එහෙන ගහලා නැහැ ඔය gediya පිටින් ඉන්නවා. එහෙම බෑ ප්‍රසිද්ධ බේත් 14ක් නැතිලු ඒ නිසා අමාරුයිලු heart attack ආවොත්. heart attack ආවෙ මැරෙයි. ඔය දොස්තරලා එන්නේ ඉස්සෙල්ලා මිනිසුන්ට heart attack ආවා දොස්තරලා සනීප කෙරුවා. සිංහල වෙදකම තාම තියෙනවා. විසුබල රෝගේ හැදුනට එහෙම මැරෙන්නේ නැහැ. ඉස්පිතාලෙට ගියොත් නම් මැරෙනවම තමයි.
බෙහෙත් තිබුණත් මැරෙන නැතත් මැරෙන. කොච්චරද ගමේ වෙද්දු ඉන්නවා. ඒවට ආපහු යයි දන්න මිනිස්සු. ඔය ඉන්ෂුරන්ස් කෝපරේෂන් එකේ කවදාවත් ගමේ වෙදාට සර්ටිෆිකේට් එකක් ඉෂුව කරන්නේ නැහැ. ලොබින් යන්නේ දොස්තරට විතරයි. ඒගොල්ලෝ ඒ සංවිධානයේ පිටුවගෙන තියෙනවා මාරපාක්ෂික සංවිධාන. ඒව දැන් පේනවා කරන ඇති. අපිට අවශ්‍ය කරලා තියෙන අපි සතිය ගත කරනවා නම් එnde Tamanට තේරෙනවා මේ අනිශ්චිතතාවය තුළ පුදුම ස්ථිර භාවයක් තියෙනවා. කිසිසේත්ම බය වෙන්න දෙයක් නැහැ. සුව ධර්ම කැරකෙන්නේ අපේ ධර්මෙට ඉඩ තියලා. කවදාකවත් එහෙම මේ භාවනා කරන කට්ටියට උසුළු ඉසුළු කරන්න දෙන්නේ නැහැ. සබහා ධර්මයේවත් දෙන්නේ නැහැ. මොකා හරි පිටිපස්සේ අනේකාට හැමදාම උසුළු ඉසුළු කරනවා. අර සාතික මේ සාතික තියානේ යන කෙනා. කමන්නේ ওই සාතික තිබ්බට අපිට බය වෙන්න දෙයක් නැහැ. බෑ බුදුහාමරෝ දෙන මේ සාතිකේ යත්ත ආපෝච පටවීච තායෝ තේජෝ නගාදති. පටවි ආපෝ තේජෝ ඇවිල්ලා වැදුනට අප්පුඩිය නෑ මෙතන. වදින මමයා නෑ. නැත්තම් අප්පුඩිය මොනව කරන්නේ? වැදුනා නම් ඇතුලේ මමයා ඉන්නවා. ඉතින් ඒ ගාතාවයි මේ දෙවෙනි ගාතාවයි දෙක අතර කවමදාකවත් මම බණක් අහලා නැහැ. බණක් කියන්න කාටවත් බෑ. මේක මෙහෙමම පෙන්නනවා මේ ගාථා මේ වචන එහෙමම වගේ පෙන්නනවා මේ ශංකරාචාර්යගේ ඒ ධර්මයේ නිර්ගුණ විඥානය පෙන්වනකොට අජාතං අභූතං අකතං අසංකතයි කවදාත් හටගන්නේ කවදාකවත් ඒක මැරෙන්නේ නැහැ. ඒකේ හොඳ නරක කියලා දෙකක් නැහැ. ඒක අසීමිත ශක්තියක්. වරක පෙනී හිටිනවා වරක පෙනී හිටින්නේ නැහැ. ඉතින් ඒක බලනකොට අපේ නිවනට එහා. බුරුමේ පණ්ඩිත ස්වාමීන් වහන්සේ ඒක බයලා කිව්වා හොඳ ලංකාවේ ඉන්න නැත්තම් බුරුමේ ඉන්න ඕනේ කර්මස්ථානාචාර්යයට කේබන ඇහුවොත් ශංකරාචාර්ය සරණයයි. මේකෙන් තමයි මේක තමයි කියන්නේ. මේ අත්ත ආපෝතේ වායෝ තේජෝ ආපෝ තේජෝ නගාදති. චන්දිම සූර්ය බබලන්නෙත් නැහැ අන්ධකාරයකුත් නැහැ. ඒක සනාතන සීමා මරියාදාවල් නැති ශක්තියක්. ඉතින් ඒකේ මට අයිතිවාසිකම් කියන්න තැනකුත් නැහැ, පාටි දාන්න තැනකුත් නැහැ. ඉතින් අපි එතෙන්ට සම්බන්ධ වුණා නම් ආයේ මමවත් නඩත්තු කරන්න මට අවශ්‍ය වෙන්නේ නැහැ. මගේ පවුල හරි, මගේ පුස්තකාලය හරි, මගේ ඔෆිස් එක හරි නඩත්තු කරන කතාවක් නැහැ. ඉතින් මේ උගන්නන ක්‍රමය අපිට අද සේරම පිළිවෙලට තියාගෙන ඊගාවාත්මට යන්න පාරු ගන්න. ඔය එකකවත් පිළිවෙලක් නැහැ. ඒ අපිළිවෙල තුල තමයි මම ආයනයට තනි අතේ අප්පුඩිය බවට පත් වෙන්න පුළුවන්. ඒක අමාරුයි sannivedanaya කරන්න. හැබැයි ඒ තරමට මෝරපු එක්කනට බාහ්‍ය ධාතුරියට වගේ කියනකොටම තේරෙනවා බලපම් බලපුදී ආයෙ පිටිපස්සේ හිතන්න එපා. දිත්තේ දිත්ත මත්තන් එච්චරයි. ආයෙ ඕක ගැන පිටිපස්සේ වමාරා කන්න එපා. ඇහුවනම් ඇහුණු මතින් අතර වෙයි. ආන්නේ විදිහට මේ දේශිත දේ මේ කටුකුරුන්දේ ස්වාමීන් වහන්සේලා වගේ නොෙන්න කවමදාකවත් ත්‍රිපිටකයේ තියෙන බවක්වත් අපි දන්නේ නැහැ. තිබුණත් අපිට ඇහෙන්නෙත් නැහැ, ගෝචර වෙන්නෙත් නැහැ. දැන් මේ පුළුවන් තරම් ඒක අතරින් මෙතින් එකතු කරලා මල් මාලයක් වගේ අමුණගෙන තියෙනවා. ඉතින් මේ ටිකත් ඇත්තට ඉංග්‍රීසි භාෂාවෙන් නම් 60 ගණන් වල ලිබිලා තියෙන්නේ. මේකේ ලිදක් කරනකොට 2000 විතර වුණා. ඒ වුණාට තාමත් මේ කායසරයක් කියලා බලනකොට තාමත් නොතේරෙන හැටි වැඩි. තේරෙන හැටි අඩුයි. හැබැයි මහන්සි වෙන්න පොඩ සුතුමේ ඥානෙන් චින්තාමේට ගිහිල්ලා මේක වෙන්න ඇති අදහස් කරන්න කියලා භාවනාවේදී පේනවා. යකෝ මේකනේ භාවනාවේදී පේන්නේ මොනම දෙයක්වත් ඉස්තිර නැහැ. අපි ඒ තුල නිශ්චිතතාවය හොයන්න ගියාම අපිට වෙන්නේ හරි බලාපොරොත්තු සුන්වීම. ඒෂා කියනවා බලාපොරොත්තු සුන්වීම පිළිබඳ බලාපොරොත්තුවක් තියාගන්න කියලා වෙනවාමයි. අද විතර හොඳ කාලයක් ඇත්තේ නැහැ ඒකට. ආර්ථිකේ බංකොලොත් සෞඛ්‍ය ගණ්ඩම දෙයක් නැහැ. පෙට්‍රෝල් නැහැ, ගෑස් නැහැ. උලා කාලා ජීවත් වෙන්න තියෙන්නේ ඒ වුණාට රටේ කාම අපරාධ වල ඉවරකුත් නැහැ. කුඩු ගහන එකේ, බොන එකේ, ස්ත්‍රී දූෂණයේ කිසිම අඩුවක් නැහැ. ඉතින් ඒ නිසා භාවනාවේ පැත්තෙන් බලනකොට පේනවා කොච්චර විචිත්‍රව මේ මිනිස්සුන්ට මේක පේනවාද. මේ කවදාකවත් ආර්ථිකයෙන් හදන්න බෑ, භෞතික දේවල් වලින් හදන්න බෑ. හැබැයි මේක විනාශ වෙනකොට අර භාවනා කරන එකට ලොකු ආදර්ශයක් වෙනවා. ලොකු ප්‍රංගනයක්, ලොකු හුවාදක්වීමක් පේනවා. නැති කෙනා බයට මැරෙනවා. අපේ දරුවෝ ඉවරයි, අපි අනාගතේ ඉවරයි, රස්සාවල් නැති වෙනවා, මොනවත් නැති වෙනවා කියලා. නමුත් අන්තිමට
අනිත්‍යතාවය කවදාකවත් නැති වෙන්නේ නැහැ. ඒක නිට්ටියව තියෙනවා. ඉතින් ඒක අපිට කොහොමද භාවනාවේදී නැත්නම් සක්මනේකදී කතා බතා කරනකොට අපි තනක් ඇසුරු කරන ඉන්නකොට කොහොමද මේක ජීවිතයට ලං කරගන්නේ කියලා බැලුවොත් උගන්නන්න නම් බෑ. හැබැයි ඉගෙන ගන්න පුළුවන්. උගන්නන්න නම් කොහොමඩක්වත් බෑ. එතකොට ඒක නිකන් මේ අධිකාරී ශක්තියක් වැඩිනවා. ඉගෙන ගන්න පුළුවන්. ඒකයි අපිට වාසනාව වෙලා තියෙන අපේ අම්මලාට තාත්තලාට මේක පිළිබඳ සාංකා විෂයක් හම්බෙලා නැහැ. පොතක් පතක් තියා බණක් තියා ගුරුවරයෙක්වත් ඉඳලා නැහැ. දැන් ඉන්නවා. නමුත් හුඟ දෙනෙක් එවැනි දේවල් අමතක කරලා මේ ලාමක දේවල් අනුගමනය කරන නැත්නම් පස්සෙන් යනවා. ඉතින් ඒක අපි ඊයේ විනය සාකච්ඡාවේදී මතු කරගත්තා ධ්‍යාන භාවනාව තමයි මේකට තේරුම. අධ්‍යයන කරලා කියන්නේ ඉගෙන ගන්නවා කියන්නේ ධ්‍යාන භාවනාවට විරුද්ධ වැඩක්. අධ්‍යයන. ධ්‍යාන කියන එකේ විරුද්ධාර්ථය තමයි අධ්‍යාන කියලා කියන්නේ. අධ්‍යාපනය කියලා කියන්නේ 100%ක්ම භාවනාවට විරුද්ධ වැඩක්. ඒක බුදුරජාණන්සේ අග්ගඤ්ඤ සූත්‍රයේ දේශනා කරලා තිබිලා ඊයේ කෝවිදහමතුරට කියලා මම ඉස්මතු කරලා පෙන්නවා. අධ්‍යයන අධ්‍යාපන උපධ්‍යාය මේ සියල්ලම තියෙන්නේ භාවනාවට විරුද්ධ වැඩක්. ඒ නිසා ධම්මනිසන්ති ආමතුරු කියලා තිබුණේ මේකේ ඉන්න ආමතුරු හතරපද ගාතාවකත් කටපාඩම් කරන්න එපා. කටපාඩම් කරන මිනිහට කවදාකවත් භාවනා හරියන්නේ නැහැ කියලා. ඒක නිසා ගල්දුවේ පඬිස්සාන්ති විරුද්ධව නඩුවක් දාන්න ගියා. ඔක්කොමලා පොත් කියවලා ඉවරලා භාවනා කරන්න ඕනේ කියන එක අර ස්වාංශිකව පැහැදිලිවම වැරදි කියලා. මම කියනවා කොච්චර ඉගෙන ගත්තත් කමක් නැහැ. මේ ඉගෙන ගැනීම කියන්නේ හෝනියමක් බව දැනගන්න. ඕක ආඩම්බරයට තියලා ඉගෙන ගන්න එක නම් හැඳි ගෑවිලාම යනවා. අධ්‍යාපනයේම හැඳි ගෑවිලා යනවා. මේ අධ්‍යාපනයේ තිබුණාට බය වෙන්න දෙයක් නැහැ. Taman ළඟ හොඳ දැලිපියක් ඉනේ ගාගෙන හිටියා කියලා ප්‍රශ්න නැහැ. ඔක දෙකට නමල කේස් එක ඇතුලේ දාගෙන ඉන්නවනම් බය වෙන්න දෙයක් නැහැ. නිසා අධ්‍යානයේ තමයි අධ්‍යාපනය කියන්නේ. ඉතින් අද අපි කී දෙනෙක් අධ්‍යාපනයට කරනවා බලන්න හැම කෙනෙකුට අවුරුදු 20ක් අනිවාර්යයෙන්ම අධ්‍යාපනය දෙන්න ඕනේ. ඒ කියන්නේ ධ්‍යාන භාවනාව නොදෙන්න ඕනේ. අද අපිට පෙනිලා තියෙන්නේ මේ නිසා අධ්‍යාපනය කරන අයගේ බයලජ්ජා නැති වෙච්ච එක විතරයි දැන් පෙන්නලා තියෙන්නේ. බයලජ්ජා නැති කට්ටියට ඉන්ද්‍රිය සංවරය නැති වෙනවා. ඉන්ද්‍රිය සංවරය නැති අයට සීල නැති වෙනවා. සීල නැති අයට සමාධිය නැති වෙනවා. සමාධිය නැති වෙන ප්‍රඥාව නැති වෙනවා. ඒ પરම්පරාව තමයි අපි සතිපාසලේ ඉදිරි ගමන කියලා පෙන්වන්න හදන්නේ. ඉස්ලාම මේ සතියෙන් පෙන්නලා ධ්‍යාන අධ්‍යාන කියන දෙක තේරුම් අරගන්න පුළුවන් නම් ඒකට සති මාත්‍රේ ඇති. මහා ලොකු දැනුමක් බෞද්ධ දෙමාපියන් ජාතක වෙන්න ඕනක මොකුත් නැහැ. හැබැයි බෞද්ධ දෙමාපියන් ජාතක වුණත් භාවනා කරුවත් භික්ෂුවට මේක නොතේරෙන්නත් ඉඩ තියෙනවා. ධ්‍යාන අධ්‍යාන කියන දෙකේ වෙනස තේරෙන්නේ නැහැ. ඉතින් අපි මේ දෙක පෙන්වන මට්ටමට විතරයි සතිය පොඩ්ඩක් උගන්වන්නේ. ඉන් ඉදිරියට යන පාර මේකයි කියලා පෙන්වුවාට ඒක සතිපාසලේ වගකීමක් නෙවෙයි. සතිපාසලේ පෙන්වන්නේ මේ දෙකේ අතර වෙනස. ඉතින් මෙව්වා ඥානানন্দ සාංශිකේ මේක මතුණා ඊට පස්සේ නිවනේ නිවීම දේශනාවයි. මේකයි Magic of the Mind, Ideal Solitude කියන තුනම එකතු කරලා තමයි නිවනේ නිවීම දේශනා 33 කෙරුවේ. අපි උනාට පස්සේ තමයි මේක ගත්තේ. මේවා තමයි මූලාශ්‍ර. හැබැයි මේක අපිට හිතා ගන්න බෑ. මේට බොහෝම කිට්ටුවට ER සරච්චන්ද්‍ර මහත්තයාගේ PhD thesis එකයි EW අධිකාරම් මහත්තයාගේ PhD thesis එකයි මේව මතු කරලා දීලා තියෙනවා. මේට වැඩිය තාම ශ්‍රේෂ්ඨව උගන්වපු WS කරණත් මහත්තයාගේ PhD thesis එකෙත් මෙව්ව නැහැ. ඒකේ පටිච්චසමුප්පාදයේ සාමාන්‍ය සම්මත ක්‍රමයේ තියෙන. හැබැයි ඊට පස්සේ උගන්වනකොට ඒක සම්පූර්ණ විරුද්ධව ඉගැන්වුවේ. දැන් මේ ශාංශේ PhD කර තමයි මේ පොත ලිව්වේ. ඉසිද්දලෙන් එළෙව්වා. මෙව කරන්න බෑ කියලා වාසේ ශාංශේ පැවිදි වෙලා ඥාන පෝණික ශාංශය තමයි මේක දිනු කරලා එළියට දැම්මේ. අද ඒ දෙපළම නැහැ. නමුත් ඥානාරාම ශාංශය ඔක්කොම දැනගෙන හිටියා. දැනගෙන කතා කරලා කිව්වා මේ නමලට මේ නිවන කියලා මොකද්ද එකක් අල්ලන්න මේ කට්ටිය ලයිසු කටපාඩම් කරනවා. කරුණා කරලා ගොඩේ ඉන්න නිවන පිළිබඳ දේශනා මාලාවක් පවත්වන්න කියලා. මේ ස්වාමීන් වහන්සේ කිව්වා බෑ ශාංශෝක කෙරුවොත් මම ගුටි කනවා සංස්ථාවෙම. නේ කියන්නකෝ මං කිව්වයි කියලා ලොකු ශාංශේ මූලාසනේ ඉඳගෙන තමයි කිරුවේ. අද අපිට තියෙන වාතාවරණයක් එහෙම කාගවත් කුඩේ කාවරණයක් නැතුව යන්න පුළුවන් පාරක් හදලා දීලා තියෙනවා. ඊයර මේ ස්වාමීන් වහන්සේලගේ ජීවිත පරිත්‍යාගයේ වෙච්ච වැඩ ඉතින් ඒක අපි පොඩි කළ සලකන්න නරකයි මේක තේරුනේ නෑ කියලා පශ්චාත්තාප වෙන්න එපා. ඥානানন্দ සාංශම් මේක ලියතම මේක තේරුම් ගන්න පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් කියලා. ඉතින් ඒක වෙලාවකට එහෙම තමයි. තේරෙන කෙනාට එන ලොකු සතුටක් එනවා. හැබැයි තේරෙන්නේ නැති වෙන්නත් ඉඩ තියෙනවා.
ඉතින් ඒක අපි නරකයි ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න. ඒක නිසා අපි ඉතින් සාකච්ඡා අපි නතර කරනවා. මොකද මේ වෙනකොට අපේ සංඝයා වහන්සේලාගෙන් 3න් එකක් ලෙඩ වෙලා. පුදුමාකාර වර්ෂාවක් තියෙන. ඒක නිසා මටත් ඊයේ ලෙඩ වෙලා හිටියේ. කොහොම හරි අද සාකච්ඡාවට සම්බන්ධ වෙන්න පුළුවන් වුණා, සතුටුයි. ඒ නිසා අපි මෙතනින් නතර කරා කියලා සංඥාවක් කරලා බුක්මාක් එකක් දාලා අපි පහලිය කුටියට ආරාධනා කරනවා අනුමೋದනාවක් කරන විදිහ. වෙන කාටරි මොනවද කියන්න තියෙනවා නම් මම ඒකටත් ආරාධනා කරනවා ඉවර කරන්න ඉස්සෙල්ලා. අවසරයි. අතිපූජනීය නායක මාහිමිපාණන් වහන්සේගෙන් අවසරයි. පූජනීය මහා සංඝරත්නයන් අවසරයි. දවසේ ධර්ම සාකච්ඡාවයි මේ නිමාවුනේ. අතිපූජනීය අපවත් වේවදාල කටුකුරුන්දේ ඥානানন্দ මාහිමිපාණන් වහන්සේ නොපෙනී මේ දහම් පොත අයසුරු කරගෙන දහම් කරුණු සභාගත කරන්නට යෙදුණා. පූජනීය ධම්ම සරණ ස්වාමීන් වහන්සේ බණ පොතින් දහම් කරුණු ඉදිරිපත් කරන්නට යෙදුණා. පූජනීය නාග ස්වාමීන් වහන්සේ අසුව පිරූ කරුණු එකතු කරගෙන ධර්ම ග්‍රන්ථවල තියෙන ධර්ම කරුණු එකතු කරගෙන පැහැදිලි කරමින් පිරිස දැනුවත් කරා. එසේ සිද්ධ කරමින් අපත් කරගත්තා වූ පිනොත් අප සැම සම්බන්ධ වෙලා අපත් කරගත්තා වූ පිනොත් අපටත් ලෝකයේ සැමටත් නිවනින් සැනසෙන්නට හේතු වේවා කියලා ප්‍රාර්ථනා තබාගෙන ගාථා සජ්ජායනා කියලා පින් අනුමෝදන් කරමු. සද්දනගා ගාථා කියමු. එත්තාවතා චම්හි සම්බතම් පුඤ්ඤ සම්පදං